ආදරෙන් පිළිගන්නවා විමලා රණා ඉස්සර කුකින් channel එකට. ඉතින් අද මම අරගෙන ඇවිදින් තියෙනවා ඔයාලට වීඩියෝ එකක්. සාලේ මාළු අපි එක බැදුමක් හදාගන්න. ඉතින් කිරමින් කරවල විදිහට තමයි මම මේක අද ඔයාලට බෙදලා පෙන්නන්නේ. මම මේ සඳහා අරන් තියෙනවා මෙතන මාළු කිලෝ 2ක් තියෙනවා. පොඩි මාළු. අපි මේක ඇත්තටම මේ විදිහට බෙදුමක් හදලා තියාගත්තාම අපිට සතියක් එකමාරකට වගේ අපිට කෑම මුල් වලට එහෙම හොඳට පාවිච්චි කරන්න පුළුවන් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මේ විදිහට අද හදලා තියාගන්න තමයි අරන් තියෙන්නේ. ඉතින් මම ඒ සඳහා අරන් තියෙනවා ලුණු කිලෝ එකක් තියෙනවා. සුදු ලුණු ටික වැඩිපුර සුදුන තියෙනවා. මිරිස් ටිකක් තියෙනවා. ඒ වගේම කරපිංච තියෙනවා. තව මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය එකතු කරගෙන අපි කොහොමද රසවත් බෙදුමක් හදාගන්න කියලා මාළු බෙදුමක් හදාගන්න කියලා අපි බලමු. ඒ වගේම විමලා රණා ඉස්සර කුකින් channel එක ඔයාලා subscribe කරන්න, like කරන්න, comment දාන්න, share කරන්න. මම මේ සෙන්දි මේකට දෙකක් විතර වගේ තමයි එකතු කරගන්නේ. ඇත්තටම අපි ටිකක් මිරිස් වැඩියෙන් දානවා. මම ගම් මිරිස් කුඩු මේ සෙන්දක් එකතු කරගත්තා. ඒ වගේම අපේ රස අනුව ලුණු අපි එකතු කරගමු. කහක් බොහොම ටිකක් එකතු කරගන්න. මේ ටික අපි කලවම් කරගෙන හොඳින් විනාඩි 10ක් විතර තියලා corn flour එකතු කරගෙන මේක බෙද ගන්නවා. ඉතින් මම මේ විදිහට අපේ පීස් මාළු ටික බැදගෙන තියෙනවා. ඇත්තම මේ විදිහට හරිම සුවඳයි. ඇත්තටම අපි කීරමින් සාලය බැදගෙන තියන්නේ. ඒ වගේම කීරමින් කරවල වගේ තමයි. කට්ටියම වැඩැල්ලාවා. ඒ නිසා ඉතින් අපි ටිකක් සෑහෙන අපහසුතාවයකටපත් වුණා. අපි මේක වෙනම තැනකට අරගෙන ආවා. මේ විදිහට පිළිවෙල කරගෙන සද්ද හුඟක් වැඩි නිසා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ රසවත් බෙදුමක් හදාගන්න. මාළු ටිකක් පිළිගඳයි තමයි. නමුත් මේ සාලය මේ පොඩි සාලය ලොකු සාලය වගේ නෙමෙයි, පිළිගඳ හුඟක් අඩුයි. ඒක නිසා හොඳට හොද ගන්න ඕනේ. කොයි මාළු වුණත් හොඳට හොඳින් හොදගෙන මේ බෙද ගන්නකොට අපේ මේ ළමයි ඉන්නවා එක එක ජාතිකාරී ඉන්නකොට ඒගොල්ලෝ බාගෙට හොදලා බදිනකොට මේ පැත්තම ඉන්න බෑ පිළිගඳ. ඇත්තටම මේ අපි හදලා හුඟක් ලංකාවේ යන හුඟක් හොඳට හොදනවා. ඉතින් ඒ වගේම හොඳට හොදගත්තාම හරිම සුවඳයි. රසවත් බෙදුමක්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ රසවත් බෙදුමක් බෙදගෙන රස බලන්න. අපිට ඇත්තටම වත් මුල් වලට පරිප්පු වගේ දෙයක් හදාගෙන මෙහෙම හදලා තියාගත්තාම ලේසි. ඒ වගේම පුළුවන් මේ විදිහට මම මේකට ඇඹුල් එකතු කරගෙන නැහැ. අපිට පුළුවන් මේ වගේ සෝස් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තක්කාලි හැබැයි කැමරට ගන්නකොට වගේ තමයි තක්කාලි වගේ දේවල් තියාගන්න හොඳ නෑ. එකතු කරගෙන රසනේ එකට තක්කාලි හොඳ නෑ. මේ වගේ එකතු කරගෙන කන්න පුළුවන්. ඒ වගේම සියඹල එකතු කරගන්න පුළුවන්. මේ වගේ රස බෙදුමක් ඔයාලත් හදාගෙන රස බලන්න. ඉතින් විමලා රණා ඉස්සර කුකින් channel එක subscribe කරන්න, like කරන්න, comment දාන්න, share කරන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.